ආයුබෝවන් චතුරාර්ය සුදු ප්‍රසාරවන්නයි. පාඩි දහකුන් කන්නවා. මහත්තයෝ මේ වගේ අඥානයෝ මේ වගේ සමාජයට ගෙනාවේ ඇයි? අසේවනාච බාලානම් පණ්ඩිතානංච සේවනම්. මට මෙතන ඉන්න කියලාද කිව්වේ? යන්නේ මෙතනින් කිව්වේ. මල්ලි මේ මම බැඳලා ඉන්නේ බුද්ධි අංශේ. මම වයිෆ් බුද්ධි අංශේ තාත්තා. A few moments later. විදේශ රටවල් වල තොපේ පොකවල් පුච්චෙනවා. ඔයාට තරහා ගියාද මේ මං කියපු දේවල් වලට? තෝ අනුන්ගේ ප්‍රශ්න වලට මැදිහත් වෙන්න එපා. තෝත් හරියට නෝර්වේ රජේ වගේ. පුත්තෝ උඹ හුකා ගනි. උඹ හුකා ගනි. මම යනවා යන්න. One eternity later. මේ මං කෙල්ලන්ගේ බොක්ස් සිංහලෙම චාටර් වෙන්න ඇරලා නෑ. මගේ අප්පට. මෙයාට මේ නැගලා ඒ ඔහොම ෆොටෝ එකක් ගන්න. ගනි ෆොටෝ එක අයියා දාලා ගනි. Triple kill.